Welcome back to my YouTube channel. ඉතින් හැමෝම පරිස්සමෙන් ඉන්නව නේද? අද මගේ ඩේ ව්ලොග් එකක් ඔයගොල්ලන් එක්ක ෂෙයා කරගන්න තමයි හදන්නේ. ඇත්තටම අද ඉරිදා දවසක් හරිම කම්මැලි ළමයි ගෙදර ඉන්න. ඉතින් මං මගේ යාළුවෙක්ටත් කෝල් කරලා එන්න කිව්වා. අපි මීට් වෙන්න හදන්නේ මොන පිස්සුවක් නටයිද දන්නේ නෑ. අපි එහෙනම් මේ ව්ලොග් එකෙන් බලමු කවුද යාළුවා කියලා මාත් එක්ක යන්න. ඉතින් මං වන් ගෝල් ෆේස් මෝල් එකට ආවා. ඇත්තටම කිසිම ප්ලෑන් එකක් නැති දවසක් මොනාද කරන්නේ කොහෙද යන්නේ කියලාවත්. එහෙනම් අපි බලමු. අපි ආවා කූල් ප්ලැනට් එකට. මං යාළුවෙක් එක්ක තමයි ආවේ. අපිට හිතුණා අද හරිම බෝරින් වුණ හින්දා ෂොපින් කරනවා කියලා. මේ ඉන්නේ මගේ අනිත් යාළුවා. Say hi. අපි යන් කූල් ප්ලැනට් එකේ අප්ඩේට් වෙනවනේ ඇඳුම් මොනාද තියෙන්නේ කියලා ගිහිල්ලා බලමු. හරි බලමු. මෙන්න මේ ටොප් එක මම හරියටම සතියකට කලින් ඇවිල්ලා අරගත්තා. ඉතින් ඇඳුම් නම් අප්ඩේට් වෙලා තිබ්බේ නැහැ ඇත්තටම කූල් ප්ලැනට් එකේ. හැබැයි ඉයරින්ග්ස් ඒවා මං අරගත්තා. අපි එහෙනම් බලමු. මෙන්න මේ ලස්සන හෙයාර් ක්ලිප් එකත් අරගත්තා. ඇත්තටම ඒවා හරිම ලස්සනයි. මට නම් මේ ඔක්කොම ටික අරගන්න හිතෙනවා. ඉතින් මේ ඉන්නේ මමයි මගේ යාළුවයි. අපිට ඇත්තටම ගෑනු ළමයින්ට මේ වගේ මිරර්ස් පෙන්වන්න බෑ නේද ළමයි? ඔයගොල්ලොනුත් එහෙමද? අපි නම් මිරර් එකක් තියෙන තැන නතර වෙනවා. එහෙනම් අපි යමු කීල්ස් එක පැත්තට. මොකද අපිට ගෝල් ෆේස් එකට යන්න ඕනේ. යන්න කලින් කන්න මොන හරි දෙයක් අරගන්න ඕනේ කියලා හිතුවා. එහෙනම් අපි ගිහින් අරගමු. චොක්ලට් එකෙන් ඔව් කනවා නම් වෙන ෆ්ලේවර් එකක් බෑ. මං චොක්ලට් ලවර්. දෙකක් දාගන්න නම් පුළුවන්. බලනවා ව්ලොග් එකේ. මං දැන් දැක්කේ. අපි යන් ළමයි පිට්සා එකක් කන්න. දැන් නම් මේ වෙලාවේ ඇත්තටම ටිකක් බඩගිනි. ඒ හින්දා අපි ආවා ඩොමිනෝස් එකට. එහෙනම් ළමයි අපි තීරණය කරා වන් ගෝල් ෆේස් මෝල් එකෙන් එක්සිට් වෙන්න. මොකද මේ අපි යනවා ගෝල් ෆේස් එකට මුහුදට වෙලා චුට්ටක් කාලය ගත කරන්න ඕනේ කියලා හිතුණා. ඉතින් මේ ඉන්නේ මම, මේ තියෙන මගේ අවුට්ෆිට් එක ලස්සනයිද කියලා කමෙන්ට් කරන්න. එහෙනම් අපි යමු. එහෙනම් ළමයි මමයි මගේ යාළුවයි ආවා ගෝල් ෆේස් එකට පොඩ්ඩක් කතා කර කර ඉඳලා රෑ වෙලා ගෙදර යනවා කියලා. ඉතින් ඇත්තටම thank you මගේ ව්ලොග් එක බලන අයට සහ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ආයි ලස්සන ව්ලොග් එකක් අරගෙන එන්නම්. Thank you for watching. दो। तुझको अंबर से।